ලන්ච් මෙනු එක රෑට නෑ. මේක මහා පරණ තාලේ කඩයක් නේ. ලන්ච් නැත්තම් යන්න. ගිහිල්ලා හදාගෙන හරි එන්න. පිස්සුද මෙයාට? කතා කරන සිකියුරිටි එකට. මොකද්ද මේ රෑට රෑට කලබලේ? මේ මම පැමිණිල්ලක් දානවා හරිද? රාත්‍රී ආර්ථිකය නගා සිටුවීම මෙච්චර වැදගත් කාලෙක ඕගොල්ලෝ මේ ලන්ච් මෙනු එක රෑට දෙන්න බෑ කියන එකට. ඉතින් මිස්ටර් පුළුවන්නේ ලන්ච් ගන්න දවල්ට මෙන්න. දවල්ට. ඒ රවුමට මූණ අඳුර වෙලා තෙල් ඇවිල්ලා ස්පොට්ස් ඇවිල්ලා මෙච්චර අමාරුවෙන් පරිස්සම් කරගත්ත මගේ ස්කින් එක කැත කරගන්නද කියන්නේ. අයියෝ මේකද මේ? Glow and Lovely sunscreen? අව්වට බය රෑට රෑට එළියට බහින ඔය ඔක්කොම අයට කියන්න තියෙන්නේ SPF 30 UV protection එක විටමින් C සීරමුත් තියෙන Glow and Lovely sunscreen ළඟම තියෙනකොට රෑ වගේද දවල්.